Welcome to PayPal channel. PayPal negative balance. PayPal එකේ තියෙන ඍණාත්මක balance එක negative. ඉතින් negative කියන්නේ negative balance එක. ඒ කියන්නේ negative කියන්නේ negative. ඉතින් negative balance එකක් තියෙනවා කියන්නේ ඒක වාගේ PayPal එකට එච්චර හොඳ නැති දෙයක්. මොකද මේකේ මූලිකම දේ වෙන්නේ refund එකක් ආවොත් refund එක දී ගන්න සල්ලි නැහැ. ඉතින් මේක වෙන්නේත් ඔයා excessive විදිහට ඔයාගේ මේ තියෙන transactions කරගෙන තියෙනවා PayPal එකෙන් withdraw කරලා balance එක නැතුව. ඉතින් මේ අවස්ථාවේදී ඔයා මේකෙදී refund එකක් දෙන්න උනාම balance එකක් නැත්නම් ඒක ඍණ වෙනවා PayPal එකෙන් issue කරන හැබැයි ඔයාට ඒක නැවත යථාපත්තයට පත් කරගන්න ඒ කියන්නේ ඔයා sell කරන්න ඒ ඍණාත්මකතාවය නැති වෙලා තමයි ඔයාගේ funds එක available වෙන්නේ. ඉතින් ඒක තියාගන්න එපා මම ඒකයි කියන්නේ ඒක ඍණාත්මක විදිහට තියාගන්න නැතුව positive තියෙන්න ඕන. සමහරවල් මෙන්න මේ වගේ දකින්නදී 750 sorry ඩොලර් 58ක් minus 33ක් minus 150ක් minus ඔය ලොකු amounts ගියොත් ඊට වඩා ලොකු මේ ගාණක් පෙන්නනවා. ඉතින් ඕගොල්ලෝ මේ තියෙන තත්ත්වයට එන්න එපා හැම වෙලේම මේකයි මම කියන්නේ අර Excel sheet එකක් maintain කරගෙන තියාගන්න ඔයා කොච්චර ගාණක් ඉතුරු කරලා තියෙනවද PayPal එකේ refunds and returns වලට ඊට අමතරව eBay fees automatic payment එක එතනට දීලා තියෙනවා නම් ඒ විදිහට කැපෙන්න. ඉතින් ඒක කරනවා නම් ඔයාට කවදාකවත් මිස් වෙන්නේ නැහැ. ඔයා දන්නවා මෙච්චර ගාණක් තියෙනවා කියලා. මොකද අපි හැම සැරේ log වෙන්නත් හොඳ නැති නිසා. right එතකොට you need to add funds. ඒ කියන්නේ ඔයාට මෙහෙම අවස්ථාවක් තිබ්බොත් ඔයාට අනිවාර්යයෙන්ම funds add කරන්න ඕන. ask someone to transfer fund. කාටර් කියන fund transfer එකක් කරන්න කියලා. ඒ කියන්නේ අපි example එකට ඩොලර් 33ක් minus තියෙනවනම් එයාට කියන ඩොලර් 40ක් යවන්න කියලා. ඔයා ඒක එයාට local bank එකකින් යවන්න. එතකොට එයා ඒක transfer කරන්න නිසා නැත්නම් ඔයාගේ තව accounts ඉන්නවා. ඒකෙන් transfer එකක් දාගන්න. මේ minus තියෙන එක දිගින් දිගටම තියෙන ඔය limitation කියන දෙයට අපි ගොඩාක් අතවැණීමක් තමයි කරන්නේ. limitation කියන දේ ඉතින් ඉක්මනටම වෙයි. ඔය වගේ දේවල් දිගින් දිගටම වුණොත්. ඉතින් මේ සම්බන්ධව inquiries ටිකක් ආවා මේ ටික. ඉතින් ඒකයි මම කරන්න හිතුවේ වීඩියෝ එක. minus balance එක කියන්නේ sorry negative balance එක කියන්නේ negativeම තමයි. right negative means negative. ඒ කියන්නේ අපි ඍණාත්මක විදිහට හිතුව ඍණාත්මකයි. ඒ කිව්වේ විදිහටම තමයි අපි හැම වෙලේම positive වෙන්න. positive විදිහටම හිතන්න. ඔයා කරන හැමදේම positive කරන්න. ඒ තියෙන balance එක positive කියන මට්ටමට හැම වෙලේම අරගෙන එන්න. negativity විදිහට තියන්න එපා. ඒක තිබ්බොත් තමයි අපි ගැටලුවට මුහුණ පාන්නේ. එතකොට limit වෙන එක ඉක්මනට වෙනවා. මොකද ඔයා ඒකෙන් responsibility එකක් ගන්න නැති නිසා. right short video එකක් කරේ සම්බන්ධව inquiries එන නිසා මොකද ගොඩාක් කට්ටිය දන්නේ නැතුව එකක් කරනවා ඇති. ඉතින් ඒ විදිහට කරන්න නැතුව positive balance එකක් තියාගන්න. thank you විශ්වාස කරලා බැලුවට good luck. think wisely, don't work hard, work smart. happy selling. please subscribe my channel. අපි sister channel එකේ තියෙනවා epal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා වාගේ ජීවිතේ ගොඩනගා ගන්න ගොඩක් ඉන්ෆර්මේෂන් එකේ තියෙනවා. ඒ ඔක්කොම තියෙනවා description එකේ links ටික. එතනට ගිහලා බලන්න. අපි epal dropshipping hub page එක තියෙනවා group එක තියෙනවා එතනට යන්න. ඊට අමතරව අපි epal page එකේ තියෙනවා මේ හැම තැනින්ම ගන්න පුළුවන් support එක අරගෙන ඔයා ඉස්සරහට ගිහලා දිනු වෙන්න. thank you and I'm all the very best. bring models to Sri Lanka. happy selling.